මේ තියෙන Python lesson series එකේ දෙවැනි වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ variables type ගැන. ඉතින් variable එකක් කියන්නේ මොකක්ද කියලා මීට කලින් වීඩියෝ එකේ ඉගෙන ගත්තා. ඉතින් මේ වීඩියෝ එක කතා කරන්න දන්නේ variable type ගැන. ඉතින් variable type අපි ඉගෙන ගන්න තියෙනවා දැනට type තුනක්. ඉතින් අද ඉගෙන ගන්න හදන type තුන පළවෙනි type එක තමයි පූර්ණ සංඛ්‍යා. පූර්ණ සංඛ්‍යා වලට අපි කියනවා integers කියලා. ඉතින් අපි integers type කරන්න පාවිච්චි කරන්නේ int කියන එක. ඉතින් ඊළඟට අපි දෙවෙනි එක විදියට අපි අද ඉගෙන ගන්නවා දෙවෙනි type එක විදියට float කියන එක. float කියන එක අපි type කරන්න සම්පූර්ණයෙන්ම float කියන වචනයම type කරනවා. ඉතින් ඒ වගේම තුන්වෙනියට අපි ඉගෙන ගන්නවා අද දවසේ strings කියන ඒවා. ඉතින් str කියලා තමයි string එක අපි යොදන්නේ. ඉතින් ඒක ප්‍රමාණවත්. ඉතින් මේ විදිහට තමයි අපි යොදන්නේ. මේ int කියන්නේ පූර්ණ සංඛ්‍යා වලට, float කියලා කියන්නේ දශම සංඛ්‍යා වලට, string කියලා කියන්නේ අක්ෂර වලට. ඉතින් අපි මේ int කියන එකක් type කරගමු. අපි int කියන එක ගත්තට පස්සේ int එකට අදාළව අපිට පූර්ණ සංඛ්‍යා type කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට 10, ඒ වගේම 20, ඒ වගේම 30 මේ වගේ පූර්ණ සංඛ්‍යා තමයි int කියනට අයත් වෙන්නේ. ඉතින් float කියන එකට අපිට අයත් වෙන්නේ දශම සංඛ්‍යා. එහෙමත් නැත්නම් මේ වගේ භාග සංඛ්‍යා තමයි අපිට මේ float කියන එකට ඇතුළත් වෙන්නේ. ඉතින් ඊළඟට string කියන එකට අපිට ඉංග්‍රීසි අක්ෂර ඇතුළත් වෙනවා. ඉතින් අපි උදාහරණයක් විදිහට type කරොත් city වගේ එකක් එහෙම මේවා ඔක්කොම හිතු වෙන්නේ string එකකට. ඉතින් මේ විදිහට variable types තුනක් තියෙනවා. ඉතින් අපිට ඒ වගේම උද්දෘත පාඩත් අපි පාවිච්චි කරනවා Python ක්‍රමලේඛ භාෂාවෙදි තුනක්. ඉතින් මෙන්න මේ වගේ තනි උඩුකමාව පාවිච්චි කරලා අපිට මැද ඕන දෙයක් ලියන්න පුළුවන්. මේ string එකකට උඩුකමාවක් තියෙන්න ඕනේ. float සහ integer වලට උඩුකමාව අවශ්‍ය වෙන්නේ නැහැ. string එකක් type කරනවා නම් අපි ඒකට අනිවාර්යයෙන්ම දෙපැත්තෙන් උඩුකමා දාන්න ඕනේ. ඉතින් මේ උඩුකමා දාන්න අවශ්‍ය වෙන නිසා උද්දෘත පාඩ. ඉතින් මේ උද්දෘත පාඩ වර්ග තුනක් භාවිතා වෙනවා Python වල. එකක් තමයි මෙන්න මේ තනි උඩුකමාව. දෙවෙනි එක තමයි අපිට අඳුර ගන්න පුළුවන් දිත්ත උඩුකමාව. ඒ වගේම තව උඩුකමාවක් මේ Python වලදී බලා ගන්න පුළුවන්. ඒක තමයි මේ තනි උඩුකමාවම තුන් පාරක් දෙපාරක් type කරලා පස්සේ දැන් අපිට මෙන්න මේ වගේ තනි උඩුකමා තුනක් ත්‍රිත්ව උඩුකමාවක් ගන්න පුළුවන්. මෙන්න මේ type තුනම Python වලදී බලංගු වෙනවා. ඉතින් මේ type තුන තමයි Python වලදී ඉගෙන ගන්න තියෙන්නේ. ඉතින් ඒ වගේම මෙන්න මේ වගේ variable types තමයි ඉගෙන ගන්න තියෙන්නේ දැනට. ඉස්සරහට අපිට තව variable types හම්බ වෙනවා. ඒවෙන් හම්බ වෙමු.